අපි දැන් බලමු iPhone එකේ control center එකෙන් මොනවද අපිට කරන්න පුළුවන් කියන එක. මේ control center එක open කරගන්න ඔයාලට පුළුවන් මේ විදිහට යටින් උඩට drag කරලා ඇද්දාම ඔයගොල්ලන්ට මේ menu එක පේනවා. ඉතින් ඒකේ තියෙන්නේ අපිට shortcuts ගොඩක් තියෙන්නේ. මේකෙන් අපිට network off කරන්න on කරන්න Wi-Fi Bluetooth ඒ වගේම screen එකේ brightness අඩු කරන්න volume එක වගේ දේවල් control කරන්න මෙතන තියෙන්නේ. අතරම මේක shortcut ගොඩක් තියෙන එක control center එකක්. ඒක නිසා මේකට සාමාන්‍ය control center කියලා නම දාලා තියෙනවා. හරි අපි බලමු control center එකට අපිට අවශ්‍ය කරන service එකක shortcut එකක් add කරගන්නේ කොහොමද කියන එක. ඒකට මුලින්ම කරන්න ඕනේ settings වලට යන්න. settings වල තියෙනවා general එකට යටින් control center කියලා setting එකක්. මෙතනදී ඔයගොල්ලන්ට පුළුවන් customize controls කියන එකට ටැප් කරන්න. ඊට පස්සේ ඔයාලට includes කියන section එකේ පෙන්නනවා වගේ දැනට control center එකේ තියෙන්නේ මොනවද කියන එක. more controls කියන එකෙන් ඔයාලට පුළුවන් මෙතෙන්ද controls add කරන්න. ඉතින් මේ තියෙන කොළ පාට plus mark එක icon එකක් තියෙනවා. ඒක උඩ press කරාම ඒක disappear වෙනවා. ඒ කියන්නේ අපේ control center එකට මේක add වෙනවා. හරි. මේ විදිහට low power mode ඒ වගේම screen recording කියන එකත් මම දාගන්නවා. ආගේ දැන් කීපයක් දාලා තියෙන්නේ. දැනට මේ තියෙන්නේ මගේ අලුතෙන් වැටිච්ච ටික. අපි බලමු දැන් කොහොමද control center එකේදී අපි වෙන්නේ කියන එක. හරි. මේ තියෙන්නේ control center එකට මගේ අලුතෙන් වැටිච්ච ටික. low power mode එක තියෙනවා. ඒ වගේම alarm එක තියෙනවා. ඒ වගේම screen record කියන එක තියෙනවා. ඉතින් ওই විදිහට තමයි control center එකට අවශ්‍ය කරන services add කරගන්නේ.